අපි කලින් වීඩියෝ එකේදී බැලුවා ගෑස් සෙන්සර් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ soil moisture sensor එකක් භාවිත කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු soil moisture sensor එකක් කියන්නේ මොකක්ද කියලා. මේ තියෙන්නේ soil moisture sensors කිහිපයක්. මේ සෙන්සර් එකකට පුළුවන් ඕනෑම පසක තිබෙන තෙතමනය මැනගන්න. හරි. අපි බලමු මේ soil moisture sensor එක වැඩ කරන්නේ කොහොමද කියලා. මම මුලින්ම Arduino board එක ගන්නවා. ඊට පස්සේ soil moisture sensor එක ගන්නවා. හරි. මේ සෙන්සර් එකේ මෙන්න මේ කොටස තමයි පසතුලට සම්බන්ධ කරන්න ඕනේ. මේ සෙන්සර් එකේ පින්ස් 3ක් තියෙනවා. මේ තියෙන්නේ power pin එක. මේකට 5 voltage දෙන්න ඕනේ. මේ තියෙන්නේ ground pin එක. මේ තියෙන්නේ signal pin එක. මේකෙන් තමයි signal එක out කරන්නේ. හරි. අපි දැන් මේ සෙන්සර් එක Arduino board එකට සම්බන්ධ කරමු. මම මුලින්ම මේ සෙන්සර් එකේ ground එක Arduino board එකේ ground එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට power pin එක 5 voltage එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ signal pin එක Arduino board එකේ A බිඳුව pin එකට සම්බන්ධ කරගන්න ඕනේ. මේක අපිට Arduino board එකේ ඕනෑම analog input pin එකකට සම්බන්ධ කරගන්න පුළුවන්. හරි. අපි දැන් කෝඩ් එක ලියමු. මුලින්ම අපි සෙන්සර් එක සම්බන්ධ කරගත්ත පින් එක නම් කරගමු. ඒක මම මේ විදියට නම් කරගන්නවා. හරි. ඊළඟට සීරියල් මොනිටර් එකේ bit rate එක මම දාගන්නවා 9600යි කියලා. හරි. ඊළඟට මම මුලින්ම float type එකෙන් variable එකක් හදාගන්නවා. ඊළඟට අපි void loop එක හදාගමු. ඒකෙදි මම හදාගත්ත A කියන variable එකට මේ sensor එකේ value එක assign කරගන්න ඕනේ. ඒක මම මේ විදියට ලියා ගන්නවා. හරි. ඊට පස්සේ මේ A කියන variable එකේ value එක serial monitor එකේ print කරගන්න කෝඩ් එක ලියාගමු. හරි. දැන් අපි run කරලා බලමු. හරි. මම දැන් serial monitor එක open කරගන්නවා. ඒකේ අපිට පේනවා sensor එකේ value එක display වෙනවා. මේ soil moisture sensor එක උඩ ක්ලික් කරාම මේ විදියට තෙතමනය වෙනස් කරගන්න පුළුවන්. අපි ඒක වෙනස් කරලා බලමු. මම මේ level එක දකුණු පැත්තට ගේනකොට අපිට පේනවා serial monitor එකේ value එක වැඩි වෙනවා. ඒ වගේම මේ level එක වම් පැත්තට අරන් යනකොට අපිට පේනවා value එක අඩු වෙනවා. හරි. මේ විදියට අපිට පුළුවන් soil moisture sensor එකක් උපයෝගී කරගෙන පස්සේ තියෙන තෙතමනය මැනගන්න. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු.